අද ඔබ මේ දකින වීඩියෝ නරඹන්නේ අහම්බෙන් නෙමෙයි. ඔයා අද මේ වීඩියෝ එක දකිනවා කියලා කියන්නේ විශ්වයෙන් ඔයාට සුබ පණිවිඩයක් අරගෙන ඇවිත් තියෙන්නේ. මේ කාඩ් පත දකින ඔබ ඇත්තටම හරිම වාසනාවන්තයි. ඇයි දන්නවද? ඔයාගේ ජීවිතේ මෙතෙක් පැවති අඳුරු කාලය අවසන් වී සතුට සහ සැනසීම පිරුණු අලුත් පරිච්ඡේදයක් දැන් ආරම්භ වෙලයි තියෙන්නේ. මේ කාඩ් පතේ තියෙන්නේ සමබරතාවය. මේකෙන් කියන්නේ ඔයාගේ ජීවිතයට ලැබෙන්න නියමිත අපූර්ව දේවල් ගැනයි. සමහර විට ඒ ඔබ කාලයක් බලාපොරොත්තුවෙන් සිටි අවංක ආදරයක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාගේ ආදර ජීවිතයේ තිබුණු ප්‍රශ්න විසඳීමක් වෙන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාගේ හිතේ සතුට. අද ඉඳන් ඔයා අවට තියෙන පුංචි දේවල් දිහා බලලා සතුටු වෙන්න පුරුදු වෙන්න කියලා ඔන්න කියනවා. ඔයා ගන්නා හුස්ම පොදේ ඉඳන් ඔයා සතුටු වෙන්න. ඔබට ආදරය කරන එකම එක හදවතක් හෝ ඉන්නවා නම් ඒ ගැන නිහතමානීව ආඩම්බර වෙන්න. ජීවිතේ අපිට හැම දේම ලැබෙන්නේ හරිම වෙලාවටයි. අතීතයේ වුණු වැරදීම් ගැන හිත හිත ඉන්නේ නැතුව අද ඔබට ලැබී ඇති මේ නිදහස ගැන සතුටු වෙන්න. ඔබ වටා ඉන්න අය සමග ඒ සතුට බෙදා ගන්න. ඔබ අන් අයට ආදරය දෙන තරමට විශ්වය ඔබට දස ගුණයකින් ඒ ආදරය ආපසු ලබා දෙනවා කියලා කියනවා. හෙට දවසේ හිරු පායන්නේ ඔබේ සිහින සැබෑ කරන්නයි. සැහැල්ලුවෙන් ඉන්න, සිනාසෙන්න. ඔබ ලැබූ මේ ජීවිතය ගැන සතුටු වෙන්න. ඔයාට ජයග්‍රාහී සතුට පිරුණු අනාගතයක් උදා වීමට නියමිතයි. ඉතින් ඉතාමත්ම සුබදායී කාලයක් තමයි ඔයාට මේ ලැබෙන්න යන්නේ. ඉතින් මේ තියෙන පොසිටිව් එනර්ජි එක ඔයාට ලබා ගැනීම සඳහා ඔයා මේ එනර්ජි එක ලබා ගන්න කැමති නම් විශ්වයට යස් කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තවත් කෙනෙක්ට මේ එනර්ජි එක ලබා ගැනීම සඳහා ඔබ සහාය වෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් විශ්වයේ මේ ආශිර්වාදය, මේ බලගතුම ආශිර්වාදය අනිවාර්යයෙන්ම ඔයාගේ ජීවිතයට ළඟා වෙනවාමයි කියා ධනාත්මකව සිතන්න.